හැලෝ ගයිස්, කොහොමද අද කතා කරන්න යන්නේ මචං ලංකාවේ හැදෙනවා. හැබැයි ලංකාවේ උන් කන්නෙත් නැති, ලංකාවේ උන් දන්නෙත් නැති සුපිරි හය ප්‍රෝටීන් ෆුඩ් එකක් ගැන. මේක තමයි මචං බීන්ස් ස්පවුට්ස්. එහෙම නැත්නම් මේකට කියනවා මුං ඇට වලින් තමයි මේක හදන්නේ. මුං අංකුර කියලා කියන්න පුළුවන් සිංහලෙන්. සිංහල නමක් නම් මන් දන්නේ නෑ. මේක මචං ගොඩක්ම කනවා මචං චයිනා වල, මැලේසියා, තායිලන්ඩ්, වියට්නාම්, ඉන්දුනීසියා, සිංගප්පූර්, ඊට පස්සේ කොරියාවල, සවුත් කොරියාවල, ජපාන්, තායිවාන්, පිලිපීන් වගේ රටවල් වල මචං මාර විදියට මේක යූස් වෙනවා. හරිද? මේක කනවා. මේක මචං එක එක විදි වලට හදනවා. කරි විදියට හදනවා. ඊට පස්සේ සුප් එකක් විදියට හදන්න පුළුවන්. ෆ්‍රයිඩ් රයිස් එකට මික්ස් කරලා හදනවා. ඊට පස්සේ ඔය එළවලු වෙනුවට ෆ්‍රයිඩ් රයිස් එකට නූඩ්ල්ස් එකට මික්ස් කරනවා. ඒ වගේ එක එක ක්‍රම වලට මචං මේ කනවා. මාර ගුණ කෑමක්. හය ප්‍රෝටීන්, හය විටමින්, හය ෆයිබර් තියෙන ෆුඩ් එකක් මචං. ඔන්න ඉතින් වීඩියෝ එක බලන එක්කෙනාට පුළුවන් මේක එක්ස්පෝට් කරන්න. මේක හදලා එක්ස්පෝට් කරන්න පුළුවන්. ඉතින් දැනගන්න ඕන නම් මේක හදන්නේ කොහොමද කියලා කමෙන්ට් එකක් දාන්න මේක වීඩියෝ එකේ. ඉතින් ඒ වගේම තමයි වීඩියෝ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, ගිහිල්ලා එන්නම් වීඩියෝ එක ෂෙයා කරන්න, ලයික් එකක් දාන්න, මේ වගේ වීඩියෝ බලන්න ගිහිල්ලා එන්නම් ජය වේවා.